යන්න පුළුවන්ද කියලා. යන්න බෑ. යන්න බෑ. අපි ඉතින් මේකට මෙතනටත් ඉතින් අපි භාග්‍යයක්. ඒ මොකද්ද? What the fuck? වැඩ කරන සිස්ටම් එක මිනිස්සු පාර පනිනවා. බස් එනකොට මෙහෙම බලන්න පුළුවන් ඔය තියෙන රතු පාට මේවා ටික. ආ බඩ යෝ බෝ ඉතින් අද මොකද වෙන්නේ? ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ සුපිරි සුපිරි වීඩියෝ. ඉතින් DSSL එකේ අප්ඩේට් එක තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. ශ්‍රී ලංකන් රියල් වයිබ් එක හොඳටම තේරෙනවා. ඉතින් රියලිස්ටික් ගතිය ගොඩක් වැඩි වෙලා තියෙනවා. ඉතින් අපි යන්න බැරි තැන් වලටත් ගිහින් බලනවා යන්න පුළුවන්ද බැරිද කියලා. ඉතින් අර චුටි චුටි පාරවල් තියෙනවා. ඒවට බගුත් ගේන්න ඉතින් යන්න බැරි නම් බග් ගේනවා. යන්න පුළුවන් නම් බග් ගේන්නේ නෑ කොහොමද ඉතින් යන්න පුළුවන් නේ. මේගොල්ලෝ ඉතින් 5 million downloads උත් ඉතින් පහු කරලා තියෙනවා. වැඩි කතා නැතුව යමු අද ගෙනාපු වීඩියෝ එකට. ඔන්න ඉතින් ප්ලේ දීලා ලෝඩ් වෙනවා තියෙන්නේ. තාම ලෝඩින්. ඉතින් මේ ලෝඩ් වෙලා ඉවර වෙන්නේ නෑ. ඉවර වෙනවා. බස් එක සිලෙක්ට් කරගත්තා. රූට් ගියා. කොළඹ කළුතර දැම්මා. ආයේ ලෝඩ් වෙනෑ. ලෝඩ් වෙන එක තමයි ලොකුම ප්‍රශ්නේ. හරිද? ඔන්න ඉතින් ලෝඩ් වෙන ගමන් තමයි තියෙන්නේ. අපි මේක අයින් කරගත්තා. ඉතින් ලස්සන වීව් එක තිබ්බ විදිහට ඉතින් තියෙනවා. කෝ තාම මිනිස්සු ඇවිදිනවා නම් දැක්කේ නෑ. කෝ අන්න අතනින් යන පේනවද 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 පේනවද? තව ටිකකින් ගියේ. අන්න අතන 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 දැක්කද? මෙතනිනුත් ගියා. මිනිස්සුත් ඇවිදින ඔන්න. ඈ මරු පට්ට එළ කිරි. හරි ඉතින්. ඒ කතා නම් නෑ ඉතින් තාම ඉතින්. අපි දීලා තියෙන පාර යන් ඈ. යන ගමන් තියෙන එව්වට අපි යන්. යන ගමන් ඈ. යන ගමන් යන් දීලා තියෙන පාරේ. මෙතන මොකැයි? හිතන්න පොඩ්ඩක් හිතන්න. ගම්පහ මැප් එකට හැදලා නෙවෙයිද තියෙන්නේ කියලා. රියලිස්ටික් ගතිය තියෙන. පොඩ පොඩ තියෙන මේ. නිකන් රියල් සිටි වයිබ් එක තියෙනවා. නැත්තේ නෑ තියෙන මේ. අපි මෙහෙටත් යමු ඉතින් මේ මොකද මේ තව බස් ස්ටේෂන් එකක් වගේ එකක් තියෙන. ස්ටේෂන් හරි මොන මගුලක් හරි තියෙන්නේ. ඒ මොකද්ද? What the fuck? What the fuck? Restart පාරක් දෙමු. රීස්ටාර්ට් පාර what the fuck? ඒ මොකද්ද ඒ වුනේ? ෆා. ෆා. මේ මගුල ආයෙ නගිනවනේ බං. මේ යාළුවේ මේ මගුල නැගලා ඉවර වෙන්නේ නෑ අප්ඩේට් එකේ. ඉතුරු ටික මගුල ඉතුරු ටික මේ වීඩියෝ එක දික් වෙන හින්දා මේක කට් කරන්න නැත්තම් ඉතින් එතනින් බැහැ. මේ හරිය වගේ ගමු ඈ. මම මේ හරිය වගේ දාන්නේ ඉතින් මොකද වීඩියෝ දික් වෙනවනේ ගොඩ. මෙතනින් ගියා. නිකන් ස්ටේෂන් එකක් වගේ නිකන් ඈ බලමු බලමු අර හෙට ගිහලා. මොකද්ද සීන් එක කියලා. නෑ අර හෙට පාරක් තියෙන පාරක් නම් තිබ්බේ නෑ. ඒ විදිය තමයි දැක්කේ පාරක් තිබ්බේ නෑ. බසුත් මෙහෙත් නවත්තලා තියෙන්නේ. දැක්කද? වාහනයක් වගේ දැක්කා. නෑ බං. ආ නෑ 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 නෑ. එතන ඉඳන් බලමු මෙතන ඉඳන් බලමු වාහනේට මොකද වෙන්නේ. වාහන ඇවිල්ලා ඔක්කොම ඉවර වෙනවා. අතනිනුයි අතනිනුයි. අතනිනුයි මෙතනිනුයි දෙකෙන්ම ඉවර වෙනවා වාහන. එතකොට මේ මිහිට ගිහිල්ලා බලමු අර මොකද්ද වුනේ? සිරාට. අර බස් එකට විතරද බං වෙන්නේ? ඒවා දාලා නෑ. දැන් ඉතුරු ටික කන්ටිනියු කරන්න. පොඩ ඉතින් දික් වෙන එක හොඳයි. මොකද මේ අපිට ඉතුරු ටික ගන්නත් එපා. මේ මං කියන්නේ මේ ගහන ගේම් එක සද්ද වැඩිම කරලා එයාපොඩ් එකක්. එයාපොඩ් එකක් වගේ එකක් දාගෙන ගහනවා. මං කියනවට ආසාවට ගහන්න. අන්තිමේදී ඉතින් මොකද බං කන් වාට්ටු යන්න, කන කොහොම හරි කන් වාට්ටු යන්න බලාගෙන ගහන්න. එහෙම ඉඩක් තියෙන අය පාරේ නිකන් මැප් එක දික් වෙලා වගේ තියෙනවා. අනම් මනම් පාරේ එහා පැත්තට යන එහාට පැත්තට යන්න තියෙනවා. අපි එහා පැත්තට දාලා බලමු. වඩේ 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 එහා පැත්තට දාන්න නැතුව මෙතන ඉඳන් බලමු. වඩේ වඩේ මෙහෙම බලන්න පුළුවන් නේ. ඔය තියෙන රතු පාට මේවා ටික. ආ වඩේ වඩේ වඩේ. ඒක මේ පැත්තම පෙන්වන්න බෑ නේ. ඒ ආයේ ට්‍රැෆික් එක බලන්න මං හින්දා. එක. එක බස් එකක් පාර මැද්දේ ඇත්තු ඉන් ට්‍රැෆික් චාර්ජ්. ඔය බස් වාහන තුනයි බං තියෙන්නේ. අර අර ඔය තියෙන රතු පාට මේක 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 මේක. අන්න ඒක ඇතුළට යන්න. ඒක වහලා මොකක් හරි ඇති ඈ එතන. ඉස්සර අප්ඩේට් වලදී ඕපන් වෙයි. නේද? ආ දැක්කද අර වගේ වාහන තුනක් එක ළඟ යනවා. මේ අප්ඩේට් එකේ පොඩ වාහන එක ළඟ යනවා වැඩි ඈ. සියා කියන්නේ. අතනට දාලා බලමු යන්න පුළුවන්ද කියලා. මාකට් එකක් වගේ නේ තියෙන්නේ. යන්න පුළුවන්ද කියලා බලමු. බස් එක යන ගියපු දැන් බස් එක ගියපු දැන් අපි ගියා. යන්න පුළුවන්ද කියලා. යන්න බෑ. යන්න බෑ. අපි ඉතින් මේකට මෙතනටත් ඉතින් අපි භග්‍යයක් කරලා යමු. ග්‍රැෆික් නම් ඩිසයින් වෙලා තියෙනවා. හැබැයි යන්න බෑ. හරිද? අපි සුපුරුදු සහ සමග එක්ව භග්‍යයක් කරමු. හරිද? මරු අප්ඩේට් එක ශ්‍රී ලංකන් රියල් වයිබ් එක නම් තේරෙනවා. ප්‍රශ්නයකට තියෙන්නේ තැන් තැන් වලට යන්න බැරි එක තමයි. හරිද? බග් කරලා අපි යමු බං ඉතින්. ඕවා ඉතින් අපිට කජු කනවා වගේ. ඔය නිකන් පාරවල් බන්ද බං තියෙනවා වට රවුම. යමු බලන්න. යමු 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 යන්න බෑ කියන්කෝ. මොනාද මේ? යන්න බෑ නේ බං. මොනාද මේ මොන හරි මේ පැත්තෙත් ඇති බං. නැත්තන් නිකන් දාන්නේ ඉස්සරහදී ඕපන් වෙයි නේ. එද මිනිහෙකුත් ඇවිදිනවා ඉතින් දැන් ඉතින් මරු අප්ඩේට් එක ලංකාවේ තියෙන හොඳම ගේම් එක මේ පැත්තෙන් ගිහිල්ලා බැලුවා ඒත් නෑ බෑ නෑ බෑ. AC බසුත් යන්නේ නෑ. දැක්කනේ. දැන් බස් මං හිතන්නේ තුනක් නැත්තම් හතරක් නේ. බස් ඔක්කොම හතරක් යනවා මං හිතන්නේ. නැත්නම් CTB එක විතරද බං යන්නේ? ලේලන්ඩ් වලට අපේ what the fuck? සිරාට මං CTB විතරයි මං දැක්කේ. මං හරියට එච්චර මීටර් නෑ නේ මේ ප්‍රයිවට් එකක් ගියා කියලා. ආයි ඒ පැත්තට බෑ. ආයි ඒ පැත්ත නිකන් වගේ. නිකන් ඒ ආත මේ ඉතින් ප්‍රයිවට් එක අර සුදු බස් තියෙනවා. බය වෙන්න එපා. බස් හතරක් යනවා. බස් හතරක් යනවා. කලින් බස් තව බස් ගියා නේ බං තව. ඒත් ඔය වෙන පාටවල්. ඉතින් කලර් ලයිටුත් වැඩ කරන සිස්ටම් එක මිනිස්සු පාර පනින බස් එකට යන්න කියලා අපි බලමු. මෙතන යන්න. හරිද? බස් එකට යන්න කිව්වා. ඉතින් දැක්කද? යමුත් විදිහේ ඒ මරු ඈ. මේ පැත්තට යන්න බෑ. ඊ මං හිතන්නේ ඒවා නිකන් මේ ආතල් එකට හදපු ඒවා බං. නිකන් රියල් සිටි වයිබ් එක දෙන්න. නිකන් හදපු ඒවා පාරවල්. ඇත්තටම හදු ඒ කියන්නේ ඒ පැත්ත අම්මට. හැදිලා ගියාම මෙතන ගන්න තමයි දැන් ගේමක් දෙන්නේ. හරිද ඉතින් ඒ පාරවල් නිකන් පාරවල් ඒවට නම් බග් කරන්න ඕනේ. අර අතන මාකට් එක වගේ තිබ්බ එකට නම් බග් එකක් කරලා කොහොම හරි යන්න. හරිද? නිකන් අර ලස්සනට හදපු ඒවා. ඒකයි මේ හරිද? ඊසි බස් එක තියලා නට. ඒ ඒ ඒ ඒ යෝ ත්‍රිවිල් එක තියෙන කහ පාට ත්‍රිවිල් එක මං හිතුවේ අර අප්ඩේට් එකෙන් පස්සේ ත්‍රිවිල් එක ඇයි කියලා. මොකද මං අප්ඩේට් එකේ අර දීපු වීඩියෝ එකේ ත්‍රිවිල් එක දැක්කේ නෑ. ත්‍රිවිල් එක බයික් එකේ එහෙම එක පාර පොට්ටයා ගහලා නැත ඒකේ තිබ්බේ නෑ. නෑ ඇත්ත කියන්නේ එක්ක මට පොට්ටයා ගහලා එක්ක තිබ්බේ නෑ. පාර පෙන්නුවේ පාර නිකන් පෙන්නුවා වගේ. නෑ බෑ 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 බෑ. CDP හිට්ටා හිට්ටා. ඔතන ලොකු ට්‍රැෆික් එකක් ඇති වෙන මේ වටින් පිටින් සද්ද එනවා නම් ගණන් ගන්න බෑ. ඔතන උඩ යන්න බලන්න කියලා බලමු මේ. උඩට. ඔය ඔතනින් නවත්තලා. ඒවා නම් ඩිසයින් වෙලා බෑ. ඒවා නම් ඩිසයින් වෙලා තියෙන. බලමු මොකක් හරි කරලා යන්න. ඒ කියන්න බෑ. නෝ ඒවා නම් ඩිසයින් වෙලා ඇත්තේ. බලමුකෝ. මොකක් හරි කරලා යන්න. හායි දාගමු, හායි දාගමු. ඇතුළ දාගත්තා අපි ගියා. ඒවට අපි මොන හරි කරන්න ඕන. මේවට එරෙහිව අපි නැගී සිටින්න ඕන. හරි, අපි යන්, අපි යන්. අර පැත්තට ලස්සනට තියෙන්නේ. අර මේ අරගෙන පොඩි මේකක් තියෙන බ්‍රේක් එකක් ගහගමු. මොකද්ද අර එහා පැත්තේ තියෙන පාරක් තියෙන බස් දෙකකුත් නවත්තලා. බලමු, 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 බලමු. නෙළුම් පොකුණ. නෙළුම් පොකුණ. යක් මේ මේක නෙළුම් පොකුණ. ආයේ හරවලා ගමු ඔතනින්ම. මේක නෙළුම් පොකුණ. අතන නෙළුම් කුළුණ, මෙතන නෙළුම් පොකුණ.. පොකුණ කුණ කුණ පොකුණ. පොඩ්ඩක් දැන් නැතුව කාලෙකින් ගැහුවේ නෑනේ. ඩ්‍රයිවිං පොඩ්ඩක් අවුල් ගිහිල්ලා තියෙන්නේ. අලු කුමරි. අලු කුමරි නේ බස් එක මතකත් නෑ. ඈ ලංකාවේ තියෙන හැම ගේම් එකක් ගහන් ගහනවා. ඉතින් හරිද? යංකෝ බලන්න කොළඹ මැප් එකම බලන්න ඕනේ. මැප් එකම බලමු අපි. මට මැප් එක දික් වෙලා වගේ තේරෙන්නේ නැද්ද? නැත්නම් අපි මේ මම වංගු ගහ යන හින්දාද මේ පොඩ වෙලා ගිහිල්ලා තියෙන්නේ. නැත්නම් මැප් එක දික් වෙලාද? අම්මට ඒ වැද්දේ ග්‍රැෆික් ඩිසයින් වෙලා නේ කලින් මම ඉතින් අනම් මනම් වල වැදුනට වැදෙන්නේ නෑ වගේනේ. යනවනේ. ග්‍රැෆික් ඩිසයින් වෙලා කළුතර තිබ්බනේ කලින්. එතන ඇතුල් පාරකුත් තියෙන. ඉතින් එතනින් දාලා යන් එතන ඉඳන් මං දැකලා තියෙන AC bus යනවා. නේද? ලැග් එකක් ගියා පුතේ. රෑත් වෙලා පොඩයි රෑ වෙද්දි පොඩ බලපන් රියල් පොඩි පොඩි වයිබ් එකක් තියෙනවනේ. අර ස්ටැම්ප්ස් ඒ කියන්නේ පාරේ තියෙන මේ වීදි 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 ලාම්පු පත් වෙන එන්නේ රෑ වෙන පොඩ රියලිස්ටික් ගතිය දැනෙන වැඩි පොඩ. වාහනයකුත් හැප්පුණා, අපි ලයිටුත් දාගමු ගැම්මටම. හරි ලයිට් ටික දාගත්තා, අපි යමු ගැම්මටම. ඉතින් මාරු ලස්සනක් තියෙනවා. සිරාටම ගේම් එක සුපිරි. මේ අප්ඩේට් එක බර වැඩි ගොඩක්. අර පරණ Android phones වලට එන්නේ නෑ. ඒගොල්ලෝ ඔෆිෂියලි කියලා තියෙන 5 and 6 version වලට එන්නේ නෑ කියලා Android. මගේ ඒකට වඩා පොඩ්ඩක් උඩින් තියෙන්නේ මේ. ඒකයි මට මේ පුළුවන්, නැත්තම් මටත් බෑ. මගේ තියෙන පොඩි ෆෝන් එකක් මෙහෙම තිබ්බට ඉතින් අර වර්ෂන් හොඳයි, වර්ෂන් අලුත්, ඒත් අර ෆෝන් එකේ රැම් නම් නම් පොඩි නිකන් ලැග් වෙන. මෙතනත් දැන් කතා අර මේ රතු පාට මේක දාලා වහලා තියෙන. අපි එතනට බලමු. එතන නම් උඩට කන්දක් වගේ තියෙන්නේ. මේ එහෙම තමයි ඉතින් තියෙන්නේ. බලමු එතනටත් ගිහිල්ලා. හරිද? මේක 6 5 6 වලට ඒගොල්ලොම කියලා තියෙනවා. මේ පැත්තේ ට්‍රැෆික් මේව කරලා හිර කරලා තියෙනවා. මෙතනින් ඔන්න ගම්පහට යන්නත් පුළුවන්. මට හිතෙනවා ගම්පහට මෙතනින් යන්න විදියට හදලාද නැත්තම් අරහෙන් යන්න හදලාද නැත්තම් මෙතනින් කොළඹ වලින් වෙන කොහෙට හරි. මැප් එකත් ඉවරයි කොළඹ වල. ඊළඟට තියෙන්නේ කළුතර වල. ඉතින් මේක ඉතින් ලොකු වෙනසක් නෑ වගේ නේ, පොඩ්ඩක් ග්‍රැෆික් වැඩි කරලා එහෙම තියෙනවා. ඔන්න ඉතින් අදට ගෙන ආපු වීඩියෝ එක ඉවරයි. ඉතින් අලුත් වීඩියෝ එකේ හම්බෙමු. ලංකාවේ හදපු සුපිරි ක්‍රිකට් ගේම් එකක් තියෙනවා. ඒකේ වීඩියෝ එකකුත් අරන් එනවා. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. බයි. එහෙනම් අපි ගිහිල්ලා එන්ටන්..